අයිබෝවන් කලින ප්‍රවෘත්ති වාර්තාකරණයේ අංක 1 හරිදේ හරියටම කියනවාසිය අත මධ්‍යහන ප්‍රවෘත්ති විකාශයයි මේ මම වත්සලා හෙට්ටිමුල්ල ප්‍රථමයෙන් පුවත් සිරස්තල සමගි ජනබලවේග මන්ත්‍රී කණ්ඩායම නොමැතිව පාර්ලිමේන්තුව රැස්වෙයි සජිත් ඇතුළු විපක්ෂයේ මන්ත්‍රීවරුන් පාර්ලිමේන්තුව ඉදිරිපිට විරෝධතාවයක සිද්ධිය පිළිබඳව සොයන්න කමිටුවක් පත් කරනවා කතානායක කියයි කල් මරණ කමිටු එපා කඩිනමින් විසඳුමක් දෙන්න පටිගත වූ දර්ශන සහ හඬපට දැන්ම බලන්න අනුර කතානායකට කියයි ඝාතනයේට ලක් වූ ප්‍රියන්ත කුමාර මහතාගේ දේහය අද පස්වරුවේ දිවයිනට සිද්ධියට සම්බන්ධ සිය ගණනක් අතරින් 13 දෙනෙකු රක්ෂිත බන්ධනාගාරයට ප්‍රියන්ත කුමාර මහතා බේරා ගැනීමට උත්සාහ කළ පුද්ගලයෙකුට පාකිස්තානයේ ඉහළම ගෞරව සම්මානය නිරෝධායන ආජාපනත කඩකිරීම සම්බන්ධයෙන් ඔමික්‍රෝන් ආසාදිත කාන්තාවට එරෙහිව නීතිමය පියවර PHI සංගමය කියයි ඔමික්‍රෝන් ආසාදිත කාන්තාවගේ ආශ්‍රිතින්ගේ PCR පරීක්ෂණ සිදු කෙරෙයි ලොව දෛනික වැඩිම කොවිඩ් රෝගීන් යලිත් ඇමරිකාවෙන් ප්‍රථමයෙන් දේශීය පුවත් තමන්ගේ ආරක්ෂාව තහවුරු කරන තුරු යදී පාර්ලිමේන්තුවට එන්නේ නැති බව සමග ජන බලවේග මන්ත්‍රීවරුන් පසුගියදා ප්‍රකාශ කළා. ඒ අනුව සමග ජන බලවේග මන්ත්‍රීවරුන් පාර්ලිමේන්තුව සභා ගර්භයට නොගොස් පාර්ලිමේන්තුව ඉදිරිපිට අද පෙරවරුවේ විරෝධතාවයක නිරත වුණා. කෙසේ වෙතත් සුපුරුදු පරිදි පාර්ලිමේන්තුවේ කටයුතු ආරම්භ කෙරුණා. ඒ සමග ජන බලවේග මන්ත්‍රීවරුන් නොමැතිවයි. අදාළ සිදුවීම සම්බන්ධයෙන් සොයා බැලීමට ජ්‍යෙෂ්ඨ මන්ත්‍රීවරුන්ගෙන් සමන්විත කමිටුවක් පත් කරන බවයි කතානායක මහින්දයාපා අබේවර්ධන මහතා ප්‍රකාශ කළේ. තම ආරක්ෂාව පාර්ලිමේන්තුව තුළ සහතික කරන ලෙසට පවසමින් සමගි ජන බලවේග මන්ත්‍රීවරුන් පසුගිය සතියේදී පාර්ලිමේන්තුව වර්ජිනේ කරන බව ප්‍රකාශ කළා. ආණ්ඩුපක්ෂයේ මන්ත්‍රීවරුන් පිරිසක් මනුෂ්‍ය නානායක්කාර මන්ත්‍රීවරයා ඇතුළු පිරිසකට පහර දීමට ගත් උත්සාහයකට විරෝධය පළ කරමින් මෙලෙස පාර්ලිමේන්තුව වර්ජනය කරන බවයි සමගි ජන බලවේග මන්ත්‍රීවරුන් ප්‍රකාශ කළේ. අද උදෑසන පාර්ලිමේන්තුවට පැමිණි සමගි ජන බලවේග මන්ත්‍රීවරුන් පාර්ලිමේන්තු සභා ගර්භයට නොගොස් පාර්ලිමේන්තුව ඉදිරිපිට විරෝධතාවයක නිරත වුණා. ආණ්ඩුපක්ෂයේ නියෝජනය කරන මන්ත්‍රීවරුන් මැති අමැතිතුමන්ලා ගණනාවක් මනුෂ්‍ය නානායක්කාර මැතිතුමාට ප්‍රහාර එල්ල කරලා තර්ජන එල්ල කරලා එතුමාට ශාරීරික කහණි අමුණුවන්නට කටයුතු කළ තිබෙනවා මේ ප්‍රහාරයේ ඉදිරියේ වර්තමාන කතානායකවරයා නිරුත්තරයි ඔහු නිහඬයි මේ වෙන විට කතානායකවරයාට සමගි ජනමල වේගී පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන්ගේ ආරක්ෂාව පිළිබඳව සහතිකයක් ලබා දෙන්නට බැරි වෙලා තිබෙනවා තමන්ගේ තැනේ ඉඳලා විපක්ෂයේ පැත්තට ඇවිල්ලා එසේ ප්‍රහාර එල්ල කරන්නට කටයුතු කරපු සියලුම ආණ්ඩු පාර්ශවයේ මන්ත්‍රීවරුන්ට මැති අමැතිවරුන්ට විරුද්ධව කතානායකවරයා අනිවාර්යෙන්ම පියවර ගන්නට ඕන මෙවන් තත්ත්වයක් අපිට පිළිගන්නට බෑ ගරු කතානායකතුමනි කරුණාකරලා මේකට පියවර ගන්න කරුණාකරලා තමුන්නාන්සේ නිර්වින්දනය වූ පුද්ගලෙක් බවට එහෙ මෙහෙ බල බල ආණ්ඩුවේ නිලධාරින්ගේ ආණ්ඩුවේ මැති අමැතිවරුන්ගේ උපදෙස් මත කටයුතු කරන කතානායකවරෙක් බවට පත් නොවි කතානායක පුටුවේ ගරුත්වය රැකගෙන අපක්ෂපාතීව කටයුතු කරන්නට තමුන්නාන්සේ සූදානම් වෙන්නට ඕන මේ අතර සමගි ජන බලවේග මන්ත්‍රීවරුන් නොමැතිව අද පෙරවරුවේ පාර්ලිමේන්තුවේ කටයුතු ආරම්භ වුණා පාර්ලිමේන්තු ආරම්භ වීමෙන් පසුව පසුගියදා සිදු වූ මන්ත්‍රීවරුන්ගේ අශෝභන හැසිරීම පිළිබඳව වාර්තාවක් ඇඳවීමට ජ්‍යෙෂ්ඨ මන්ත්‍රීවරුන්ගේ නියුත් කමිටුවක් පත් කරන බව කතානායක මහින්දයාපා අබේවර්ධන මහතා ප්‍රකාශ කළා. පහුගිය සිකුරාදාත් එවැගේම සෙනසුරාදාත් මේ සභාව තුළ සහ සභා ගර්භයේ සභා හලින්දේ තුළ යම් යම් අශෝභන ක්‍රියා කීපයක් සිදු වෙලා තියෙනවා. සිකුරාද දවසෙත් සෙනසුරාද දවසෙත් සිදුවෙච්ච සිදුවීම් ගැන සම්පූර්ණ වාර්තාවක් ලබා ගැනීම සඳහා මේ පාර්ලිමේන්තු දෙපක්ෂයේම සිටින ජ්‍යෙෂ්ඨ මන්ත්‍රීවරුගෙන් සමන්විත කමිටුවක් හෙට අනිද්දා දිනයකදී මේ සතිය තුළ පත් කරන්න බලාපොරොත්තු වෙනවා. එතනදී තමුන්නාන්සේලා ඒ සියලු දෙනාගේම ගෞරවනීය සහයෝගය ඒ වෙනුවෙන් ලබා දෙන හැටියට මේ අවස්ථාවෙන් මම ඉල්ලා සිටිනවා. අපි දැකලා තිබෙනවා කමිටු සාකච්ඡා වාර්තා පිළිබඳව මට මතකයි මීට පෙරත් අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවෙන් පවා පරීක්ෂණ සිද්ධ වුණා මේ පාර්ලිමේන්තු යම් සිදුවීම් පිළිබඳව පහර දීම් පිළිබඳව හැබැයි අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවේ වාර්තාවෙන් කිසිවක් එළිදරවුණේ නැහැ අය වේවාද ගත්තොත් 10 වෙනිදා ඉවරයි ඔබතුමාගේ කතාව ඉදිරිපත් කරන්න හෙටව අනිද්දා කමිටුවක් දානවා කිය. ඔය කමිටුවේ වාර්තාව තව මාස දෙක තුනක් යනවා. මම කියන්නේ මේ කමිටු දාලා ඒවා මෙමු නෙවෙයි. මේ සියලු දේ පැටගත වී තිබෙනවා. ඔබතුමාට ඒවා සම්බන්ධ වෙන්න පුළුවන්. ඒවා බලන්න පුළුවන්. ඒ නිසා කරු කතානමේ කල්මැරීමේ කමිටුවක් නෙවෙයි. මහා දන්නම කල්මරින කමිටු. ඒ නිසා මේ ප්‍රතිඵල නැති කාලයේ වැලිතලාව විශ්
වශයෙන් යට ගහන ක්ලස්ටර් බවට මේවා පත් වෙනවා ඒක තමයි අපිට තියෙන අත්දැකීම කවුරු හරි කොවිඩ් රෝගියෙක් අහුනො පේත්‍රාරිතුමා අපිට කියනවා ඒ පාර්ලිමේන්තු මන්ත්‍රීවර මේ අයත් එක්ක තමයි කතා කරේ මෙයා තමයි මුණ ගැහුණේ මෙයා මෙයත් එක්ක තමයි සමීපව හිටියේ මෙතන ඉන්නකොට මුවාවරණ කරගෙන හිටියේ නැහැ කියලා පේත්‍රාරිතුමා අපිට කරුණ ඉදිරිපත් කරා ඒකෙන් පෙන්නුම් කරන්නේ කුමක් පාර්ලිමේන්තු ඇතුලේ සිදුවන සෑම සිදුවීමක්ම පටිගත වෙන බව එනිසා දැන් ඔබතුමාගේ වගකීම මේ පටිගත කිරීම බලලා ඔබතුමා තීරණයක් ගන්න මේ අරේ මෙහෙන් ජේෂ්ඨ මන්ත්‍රීවරු දාන ওই මන්ත්‍රීවරු දෙකට බෙදෙන එක වෙන්නේ ඕකස් හැබැයි ඔබතුමා තමයි නිසි බලධාරියා ඔබතුමාට තමයි වගකීම තිබෙන්නේ එනිසා ඔබතුමා මේ කමිටු මත එකිනෙකා මත පටවන්නේ නැතුව ඔබතුමා ඍජු තීරණයක් ගන්න ඕන අගබැතුමා ඉන්නෝ මේ පාර්ලිමේන්තුවේ දීර්ඝ කාලයක් මේ පාර්ලිමේන්තුව කටයුතු කරලා තිබෙනවා විවිධ වාග් සංග්‍රාම වලට විවිධ ගැටුම් වලට නේද සමහර නායකත්වයක් දීලා තියෙන මැදිහත් වෙලා තියෙන බලාගෙනත් ඉඳලා තියෙනවා උපේක්ෂාවෙන් බලාගලත් තියෙනවා නිවලත් තියෙනවා මේ ඔක්කොම කරලා තිබෙනවා හැබැයි ගරු අගබැතුමුණ දැන් නිශ්චිත ප්‍රශ්නයක් මත වී තිබෙනවා මේකට නිශ්චිත විසඳුමක් ඕන එහෙම නිශ්චිත විසඳුමක් නැතුව තවදුරටත් මේ පාර්ලිමේන්තුව පවත්වාගෙන යන්න හැකියාවක් නැහැ එනිසා මම ගරු කතානායකතුමාට අවධාරණය කොට කියන්නේ මේක ඔබතුමාගේ බලය එනිසා කමිටු දාන්නේ නැතුව එහෙට මෙහෙට පටවන්නේ නැතුව ඔබතුමා නිශ්චිත වගකීමෙන් යුතුව මේ පිළිබඳ निराකරණය කරන්න කියන නිල්ලිම තමයි ගරු කතානායකතුමා ඔබතුමාගේ නිල්ලස සිට පළමුව ගනු කතානායකතුමාගේ අනසක මේ පාර්ලිමේන්තුවේ පීඨවය යුතුයි ඒ අනසක මතයි පාර්ලිමේන්තුව ගමන් කරන්න තියෙන්නේ අපිට විවිධ තැන්වල කරදර වෙන්න පුළුවන්. ඒව ඇවිල්ලා අපි ඔබතුමාට පැමිණිලි කරාට පස්සේ ඔබතුමා පරීක්ෂණය කරනවා. ඒ නිසා ඔබතුමා වෙත පැමිණිල්ලක් ලැබෙනවා නම් ඒ පැමිණිල්ල පරීක්ෂා කිරීමේ අයිතිය කවුරු පැමිණිල්ල කරත් සත්‍යද නැද්ද කියන එක ඔබතුමාගේ ඇතේ තිබෙන කාර්යයක් නිසා අපි ඒ වෙනුවෙන් අවසාන තීරණය දෙන්න පුළුවන් කමක් මේ පාර්ලිමේන්තු සම්ප්‍රදාය ඉතිහාසෙ නැහැ. යමම ගිහිල්ලා පොලිසිය වලට කිව්වා කතානායකතුමාගේ ලේකම්තුමාලා ඇසිරෙච්ච විදිය ඡායාරූප ගත වෙලා තිබුණා වීඩියෝ එක. ඒ කිසිවක් කද නැහැ පොලිසිය මම පොලිසියට ගරු කරන පරීක්ෂණයක් පැවැත්වුවා කියලා සටන් කිරීම ගැන නමුත් ඒ අවස්ථාවේදී කතානායකතුමාගේ ලේකම්තුමා කොහොමද මේ සභාගාරයට ආවේ ඒවා හරි කියලා තර්ක කරපු අය පිට අය මේ සභාගාරයට එන්න බෑ කියන එකයි ඔබතුමා කිව්වේ අද උදේ කිසිවක් පිට කෙනෙක් තමන්ගේ පුටුවෙන් නැගිට ඒ පුටුවේ සෙට ගමන් කරනවා නම් ඔව් තවදරටත් තමන්ගේ අසුනේ නෙවෙයි කියලා ඉතින් මේ අයන්න යලි යලි කියා පාන්න මම විරුද්ධ පක්ෂයටත් වේදනාවෙන් ඉන්නේ අපිත් වේදනාවෙන් නමුතු මුළු පාර්ලිමේන්තුවම වේදනාවෙන් ඉන්න ඔබතුමා තවදුරටත් ආරක්ෂා කරගන්න බැරි තත්ත්වෙට මේ ආරම්භ කරපු හැසිරිල්ල නවත්තන්න ඒ කලයිතුමයි කතානායකතුමනි පළමු කොට ඔබතුමා අනසක පීඨවල පාර්ලිමේන්තුව ඒ කටයුතු ගැන යාමට සභානායකතුමා හැටියටත් සංවිධායකතුමාට හැටියටත් අපේ බැඳීමක් තියෙනවා මීට වඩා සක්‍රීය විය යුතුයි මම බරපතලකමක් මේ කියන්නේ ඒ ප්‍රශ්නේ ආවේ හවස ඊට පෙර ආතුව විදුලි බලය සම්පූර්ණ ඉන්දියා පාර්ලිමේන්තුවේ පාර්ලිමේන්තුවේ විදුලි බලය වැඩ කරන්නේ නැති යාන්ත්‍රණයක් බවට පත් වී තිබෙනවාද කියන දේ අති භයානකයි සමහර විට විපක්ෂයේ ගරු මන්ත්‍රීතුමාලාගේ මානසික සන්තෝෂය සීමාව පැනලා තිබුණේ විදුලි බලයෙන් හිටියට පස්සේ ඊට පස්සේ හැසුරුනේ ඔබතුමාව නිෂ්ප්‍රභා කරගෙන යන්න පුළුවන්ද කියන තත්ත්වේ කාරක ස්වභාවයේ කටයුතු මෙහෙවන අවස්ථාවේ ඒකට බාධා කරපු ක්‍රියාවලිය පළමු කොට යටපත් කොට මෙල්ල කොට ඒ පිළිබඳ තීන්දුවක් දිය යුතුමයි ඒක තමයි බර ඊට පස්සේ එන හොනෑම පැමිණිල්ලක් ඔබතුමා විමා කරන්න අපි විරුද්ධ නැහැ පාකිස්තානයේදී ඝාතනයට ලක් වූ ප්‍රියන්ත කුමාර මහතාගේ දේහය අද පස්වරුවේ දිවයිනට රැගෙන ඒමට නියමිතව තිබෙනවා. එරට මාධ්‍ය වාර්තා කළේ අද පෙරවරු 11ට පමණ ප්‍රියන්ත මහතාගේ දේහය ලාහෝර් ගුවන්තොටුපළ වෙත රැගෙන ආ බවයි. පාකිස්තානයේදී ඝාතනයට ලක් වූ ප්‍රියන්ත කුමාර මහතාගේ දේහය අද පස්වරුවේ දිවයිනට රැගෙන ඒමට නියමිතව තිබෙනවා. लाहौर सिट यूएल 186 දරන පාකිස්තාන ගුවන් සේවයට අයත් ගුවන් යානයකින් දේහය අද පස්වරු පහට පමණ රැගෙන එන බවයි වාර්තා වන්නේ. අනතුරුව දේහය ඥාතීන්ට බහර දීමට නියමිතව තිබෙනවා. ප්‍රියන්ත කුමාර මහතාගේ ඝාතන සිද්ධියට සම්බන්ධ සැකකරුවන් 800කින් පමණ ප්‍රශ්න කිරීම සිදු කර ඇති අතර 120කට අධික පිරිසක් අත්අඩංගුවට ගෙන තිබෙනවා. එම සැකකරුවන් අතරින් 13 දෙනෙකු සියල්කෝට අධිකරණයේ මගින් ඊයේ වෘක්ෂිත බන්ධනාගාරය ගත කළා. අද දින එම සැකකරුවන් පාකිස්තානයේ ගුජරාන් වල්හි ත්‍රස්ත මර්ධන අධිකරණයේ වෙත ඉදිරිපත් කිරීමට නියමිතයි. මෙතර ප්‍රියන්ත කුමාර මහතාට පහර දින අවස්ථාවේ ඔහු බේරා ගැනීමට එක් පුද්ගලයෙකු දැඩි උත්සාහයක නිරත වන අයුරු දක්නට ලැබුණා. පාකිස්තාන අග්‍රාමාත්‍ය ඉම්රාන් ඛාන් මහතා ට්විටර් පණිවිඩයක් නිකුත් කරමින් ප්‍රකාශ කරන්නේ මාලික් අද්නන් නැමැති මෙම පුද්ගලයාගේ නිර්භීත උත්සාහයට සමස්ත ජාතියෙම ගෞරවය පිරිනමන බවයි. ඔහුට පාකිස්තානයේ සිවිල් පුරවැසියෙකුට පිරිනමන ඉහළම සම්මානය වන තම්හා ඊ සුජාත් ගෞරව සම්මානය පිරිනමන බවයි අග්‍රාමාත්‍යවරයාගේ ට්විටර් පණිවිඩයේ දැක්වෙන්නේ.
ओमिक्रॉन वायरस आसादित बवट मिराटेन हंदुनागत कांतावगे आश्रितेन अद पीसीआर परीक्षण सदहा यमु करते बनपा ऐगे आश्रितेन हाय दिनको मेलेस हंदुनागेन पीसीआर परीक्षण सदहा यमु केरुना देन कोविड पिलिबंद संपूर्ण वार्ताव ओमिक्रॉन वायरस आसादित कांतावगे पलमुपेल आश्रितेन हाय दिनको सदहा पीसीआर परीक्षण अद सिदु केरुना අදාළ PCR වාර්තා සම්බන්ධයෙන් ප්‍රතිඵල ලදවහම අවශ්‍ය කටයුතු සිදු කරන බවයි සෞඛ්‍යංශ ප්‍රකාශ කළේ. මෙම කාන්තාව පසුගිය ඔක්තෝබර් මාසයේ රටින් පිටව ගොස් තිබුණේ නයිජීරියාවේ පැවති ආගමික සමුළුවක් සඳහායි. ඒ ඇගේ ස්වාමි පුරුෂයාද සමගින් ඔවුන් දෙදෙනා කොවිඩ් මර්ධන එන්නත් ලබාගෙන නොමැති බවටයි පසුවත හවුරුනේ. අදාළ පුද්ගලින් දෙදෙනා මෙන්ම ඔවුන්ගේ සමීපතම ආශ්‍රිතයින්ද කොවිඩ් මර්ධන එන්නත් ලබාගෙන නැති බවටයි තහවුරු වී තිබෙන්නේ. ඒ අනුව ඔවුන් නිරෝධායන ආඥා පනත කඩකිරීම සම්බන්ධයෙන් ඔවුන්ට එරෙහිව නීතිමය කටයුතු සිදු කරන බවයි මහජන සෞඛ්‍ය පරීක්ෂකවරුන්ගේ සංගමයේ සභාපති උපුල් රෝහණ මහතා ප්‍රකාශ කළේ. ඒ අදාළ ඔමික්‍රෝන් ආසාදිතයා අපි ඉස්සරවම අඳුර ගන්නවා ගුවන් තොටුපළේදී අපි අඳුර ගන්නවා ඔහුගේ පොසිටිව් රිසල්ට් එකක් එක්ක නමුත් ගුවන්ගත වෙලා තිබ්බ රට හා ප්‍රදේශය අනුව අපි ආසාදිතයාව නිරෝධායනය කරනවා අපි තනියෙන් නිරෝධායනය කරන්න වෙනම ආසාදිත කුටියක ආසාදිතයා නිරෝධායනය කරන කුටියක ඉතින් ඒ අදාළ කාල සීමාවෙන් පසු ඒ ආසාදිතයා නිවස කරා අපි යොමු කරනවා එයින් අපි ඔවුන්ගේ ආශ්‍රිතයන් මේ අවස්ථාවේදී අඳුනගෙන ඔවුන්ට අවශ්‍ය අදාළ පරීක්ෂණ සිදු කරමින් යනවා මේ වෙන විට කිසිදු කෙනෙක් එහෙම වාර්තා වීමක් වෙලා නැහැ කොවිඩ් වෛරසයේ ආසාදනයේ වූ නව රෝගීන් 746 දෙනෙකු ඊයේ තහවුරු වුණා ඒ අනුව මෙරට සමස්ත කොවිඩ් රෝගීන්ගේ සංඛ්‍යාව සටහන් වන්නේ 567682ක් ලෙසයි කොවිඩ් වෛරසය ආසාදිත තවත් මරණ 21ක් සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ ජෙනරාල් වරයා විසින් ඊයේ දින තහවුරු කළා. අදාළ මරණ සිදුව ඇත්තේ පෙරේදා දිනයේදී. මියගිය පිරිස අතරට කාන්තාවන් 7 දෙනෙකු හා පිරිමි පුත්කලින් 14 දෙනෙකුද ඇතුළත්. මෙරට සමස්ත කොවිඩ් මරණ සංඛ්‍යාවද 14461 දක්වා ඉහළ ගොස් තිබෙනවා. අමරිකාවේ යලිත් කොවිඩ් රෝගීන් වාර්තා වීම විශාල වශයෙන් ඉහළ ගොස් තිබෙනවා. දෛනික ආසාදිතයින් සංඛ්‍යාව ලක්ෂය ඉක්මවා ගොස් ඇති අතර එය ලොව පුරා එක් දිනක වාර්තා වූ වැඩිම ආසාදිතයින් සංඛ්‍යාවයි. දැන් ලෝක කොවිඩ් තත්ත්වය. अमेरिका एक्सत् जनपद यलित दैनिक कोविड रोगीन संख्याव इहल गोस्तिबिनवा मेवन विट वार्तावन नव दैनिक कोविड रोगीन संख्याव लक्ष इक्मवा एतिबवाय एरट माध्य पवसन्ने वायरसे हेतुवेन दिनकट पुद्गलिन एद्दास हाय सियाक पमन मियया हेकिबवाय एरट सौख्यांशय अनतुरु अंगवा तिबेन्ने मिन पेर मसकटत् वेडि कालयक तुल वार्तावु मरण संख्याव मे तरम इहल मट्टमक पवतुने नेतिबवाय वार्ता वन्ने अमेरिका एक्सत् जनपद වාර්තාවන නව ආසාදිතයන්ගෙන් බහුතරයක් තුල ඩෙල්ටා වෛරස් ප්‍රභේදය පවතින බව සඳහන්. එසේම ඔමික්‍රොන් වෛරසයේ ප්‍රාන්ත 15කින් හඳුනාගෙන ඇති අතර මෙලෙස ඇමරිකා එක්සත් ජනපදය තුල කොවිඩ් රෝගීන් වාර්තා වීම ඉහළ ගොස් ඇත්තේ ගෙවුණු මාසය තුල පැවති උත්සව හේතු කොටගෙන බවයි එරට බලධාරීන් පෙන්වා දෙන්නේ. ඔමික්‍රොන් වෛරසයේ බෝවීමේ වේගය හා සැලකිය යුතු විකෘතිතා සංඛ්‍යාවක් පැවතීම නිසා මෙම වෛරසය ගැන සැලකිලිමත් විය යුතු බවයි එරට සෞඛ්‍ය බලධාරීන් පවසන්නේ. බ්‍රසල්ස් වැසියන් විරෝධතාවයක නිරත වී සිටිනවා. විරෝධතා කරුවන් බ්‍රසීල්සි අගනුවර වන බෙල්ජියම් සිට යුරෝපීය සංගමයේ ආයතනවල මූලස්ථාන වෙත ගමන් කළ බවයි එරට මාධ්‍ය වාර්තා කරන්නේ. විරෝධතා කරුවන් හා පොලිසිය අතර මෙහිදී දරුණු ගැටුම් හටගෙන තිබෙනවා. මෙම ගැටුම් මැඩ පැවැත්වීමට පොලිසිය කඳුළු ගෑස් සහ ජල ප්‍රහාර යොදාගත් බවයි විදේශ මාධ්‍ය වාර්තා කරන්නේ. महाबैंको बेदुम कर सिद्धियट अदालव गुणकर अति चोदना विसि देकाक अतरीन चोदना एकोल हकीन हिटपु मुदाल अमात्य रवी करुणा नायक महता एतलू वित्त करुण दस दिनकु निदहस करती बिनवा एक कोलंब त्रिपुद्गल महाधिकरन विनसुरु मडुल्लक विसेन महाबैंको बेंदुमकर सिद्धियट अदालव गुणकर अति चोदना विसि देकाक अतरीन चोदना एकोल हकीन हिटपु मुदाल अमात्य रवी करुणा नायक महता एतलू वित्त करुण दस दिनकु निदहस करने लेस कोलंब त्रिपुद्गले महाधिकरन विनसुरु मडुल्ल नियम कला अमल रणराजा नामल बलाले सह आदित्य पटबेंदिगे यन महत्तरुन गेन समन्वित त्रिपुद्गले महाधिकरन विनसुरु मडुल्ल विसिन मेम नियोगय लबा दुन्ना मेम नडुवट अदालव मूलिक विरोधता मतुकल वित्तीय वेनवेन पेनी सिटी नीतिज्ञवरुन मेम चोदना वित्त करुवन्ट एरहिव पवत्वागन यामट नोहेकि बवत् ए अनुव मेम चोदनावल
වලින් විත්තිකරුවන් නිදහස් කරන ලෙසත් මීට පෙර අධිකරණයේ හමුවේ ඉල්ලීම් කර තිබුණා. එම මූලික විරෝධතා සම්බන්ධයෙන් තීන්දුව අද ප්‍රකාශයට පත් කරමින් ත්‍රිපුත්කල විනිසුරු මඩුල්ලේ සමාජික විනිසුරු ආදිත්‍ය පටබැඳිගේ මහතා සඳහන් කළේ විත්තිකරුවන්ට එල්ල කර තිබෙන චෝදනා වලින් චෝදනා 11ක් පවත්වාගෙන යාමට නොහැකි බවයි. ඒ අනුව එම චෝදනා වලින් විත්තිකරුවන් නිදහස් කරන බවද විනිසුරුවරයා සඳහන් කළා. ඒ අනුව විත්තිකරුවන්ට එරෙහිව ගොනු කර තිබූ චෝදනා පත්‍රය සංශෝධනය කරනවාද ඉවත් කර ගන්නවාද එසේත් නැත්නම් විකල්ප නීතිමය ක්‍රියාමාර්ගයක් අනුගමනය කරනවාද යන්න තීරණය කිරීම සඳහා දිනයක් ලබා දෙන ලෙස අතිරේක සොලිසිටර් ජෙනරාල්වරයා අධිකරණයෙන් ඉල්ලා සිටියා. මෙම නඩුව ජනවාරි 26 වෙනිදා කැඳවීමටයි නියම කළේ. ගෑස් අනතුරු සම්බන්ධයෙන් පාරිභෝගිකයන්ට වන්දි මුදල් ලබා දීමට ගෑස් සමගම් කටයුතු කළ යුතු බව පාරිභෝගික අයිතීන් සුරකීමේ ජාතික ව්‍යාපාරය පවසනවා. අදත් ගෑස් ආශ්‍රිත පිපිරීම් සහ කාන්දුවීම් ප්‍රදේශ කිහිපයකින් වාර්තා වුණා. නොවට පොලිස් වසමට අයත් ඉන්ජස්ට්‍රී වතුයායේ හොන්සි කොටසට අයත් වතු නිවාස දෙකක භාවිතය සඳහා රැගෙන තිබූ ගෘහස්ථ ගෑස් සිලින්ඩර් දෙකක ගෑස් කන්දුවක් හේතුවෙන් එම ගෑස් සිලින්ඩර් දෙක භාවිතයට නොගන්නා ලෙස ඊයේ රාත්‍රියේ නොවට පොලිසිය විසින් එම නිවාසවල පදිංචි වතුකම්කරුවන් වෙත උපදෙස් ලබා දී තිබෙනවා. මේ අතර ගෑස් කන්දුවීම් හේතුවෙන් සිදු වූ ගෑස් අනතුරු සම්බන්ධයෙන් පරිභෝගිකයන්ට වන්දි මුදල් ලබා දීමට ගෑස් සමගම් කටයුතු කළ යුතු බව පරිභෝගික අයිතීන් සුරකීමේ ජාතික ව්‍යාපාරය පවසනවා. එහි කැඳවුම් කරු රංජිත් විතානගේ මහතා ඒ බව ප්‍රකාශ කළා. ගෑස් ආශ්‍රිතව සිදුවන පිපිරීම් සහ කාන්දුවීම් හේතුවෙන් ගෘහස්ථ ගෑස් සැපීම නතර කිරීමට පසුගියදා ගෑස් සමගම් පියවර ගත්තා. කෙසේ වෙතත් පාරිභෝගික අධිකාරී නිලධාරීන් සමග ඊයේ පැවති සාකච්ඡාවකින් අනතුරුව ගෘහස්ථ ගෑස් නැවත වෙළඳපළට නිකුත් කිරීමටයි ලිට්‍රෝ සහ ලාෆ් සමගම් තීරණය කළේ. මෙවර අයවැයෙන් හෝටල් හිමියන්ට ලැබුණේ කුඩම්මගේ සැලකිලි බව අනුරාධපුර සංචාරක හෝටල් හිමියන්ගේ සංගමය පවසනවා. ලබන වසරේදී ගෙවීමට ඇති ණයද පියවා ගැනීමට නොහැකි තත්වයක් පවතින බවයි ඔවුන් වැඩිදුරටත් පවසන්නේ. සංචාරක ව්‍යාපාර සඳහා කිසිදු සහනයක් ලබා දීම අනවශ්‍ය බව ඒ සඳහා සංචාරක සංවර්ධන අධිකාරියේ ඇති සංචාරක සංවර්ධන බද්ද යොදවාගත යුතු බවයි එතුමා ප්‍රකාශ කළේ. 2011 වර්ෂයේ සිටම මේ දක්වා පැවති සියලුම රජයන් රුපියල් බිලියන 2කට අධික මුදලක් විවිධ අවස්ථාවලදී TDL සංචිතයෙන් ලබාගෙන තිබෙනවා. එහෙම තිබියදී මේ සංචිතයෙන් අරමුදල් ලබා ගැනීමට ගෙන මේ සංචාරක ව්‍යාපාරය ගොඩ දාන්න කියනවා කියන එක අතිශයින්ම හාස්‍යජනකයි. යුද්ධයේ අවසන් කළ නිසා සංචාරක කර්මාන්තය දියුණු බව පැහැසුවා. ලංකාවේ ඉහළම රාජනායකයා ඉඳලා මේ වගේ කිසිම ආරක්ෂාකාරී බවක් අපිට පවත්තන්න නැතුව තිබිලා ඒගොල්ලන්ගේ වැරදි ක්‍රියාකලාප නිසා විච්ච වැරද්දට අවසාන වශයෙන් හෝටල් හිමියන් සහ සංචාරක ක්ෂේත්‍රයේ නියුතු අය වගකිය යුතුද? මේ සඳහා පැනවිච්ච පොලිය අපි ගෙවන්න ඕන. මොරිටෝරියම් සහනය කියන එක ලබා දුන්නා විතරක් අපිට සෑහීමටවත් වෙන්න බෑ. මහනුවර පොල්ගොල්ල සිට මේගම්මන දක්වා වන මාර්ගය අබලන් වීම හේතුවෙන් තමන් මුහුණ දී සිටින ගැටලු පිළිබඳව ප්‍රදේශවාසීන් සියත අපට කිව්වා. මහනුවර පොල්ගොල්ල සිට මීගම්මන දක්වා ගමන් කිරීමට තිබෙන කෙටිම මාර්ගය හිඟුල් ඔය අමුණ මාර්ගයයි. මෙම මාර්ගය නිසි ලෙස ප්‍රතිසංස්කරණය කර නැති බවයි අපට වාර්තා වුණේ. එම ප්‍රදේශයේ ගම්මාන රැසක ජනතාව මේ මාර්ගයේ ගමන් කිරීමට නොහැකිව දැඩි දුෂ්කරතාවයන්ට මුහුණ පා සිටිනවා. මාර්ගයේ ඇති කාණු පද්ධතියද අවහිර වී ඇති අතර මාර්ගය දැඩි ලෙස අබලන්ව තිබෙන ආකාරයද දක්නට ලැබුණා. මෙම මාර්ගය හරහා ගමන් ගන්නා කුඩා ඇල මාර්ග ගේට පවා පාලමක් නොමැති නිසා ජනතාව දැඩි දුෂ්කරතා මැද ගමනාගමන කටයුතුද සිදු කරන ආකාරය ජංගම දුරකථනයක මෙලෙස සටහන් වී තිබුණා. ජනතාව පවසන්නේ මෙම මාර්ගය සංවර්ධනය කිරීමට මුදල් වෙන් කළද බලධාරීන් මේ සම්බන්ධයෙන් නිසි ක්‍රියාමාර්ග ගන්නේ නැති බවයි. මේ ගම් පහකට යන පාරක් දාන්න හැම කෙනෙකුටම ගිහිල්ලා කිව්වා. අගමැති දරුවෝ පාසලෙන් එළියට දාලා පාර හිටවන මොකද ක්ලාස් එකට ගන්න ළමයිගේ සපත්තු වල මඩ. තිඟුලේ යමුණ මාර්ගය අපිට පිළිසකර කර දෙන්න. අපි ඔබතුමලාගේ තමයි නැංගි සිටින්නේ. ජනාධිපතිතුමනි, බය වෙන්න අපේ ගම ඔබතුමත් එක්ක ඉන්නවා. අපිට මේ පාරක් මීට 200 කරලා දෙන්න අපේ දරු දැරියන් ගැන ඉතලා. මේ අතර අබලන් වී තිබූ පොළොන්නරුව පරණ උසාවිය පාර පිළිබඳව අප සියත ප්‍රවෘත්ති ඔස්සේ වාර්තා කිරීමත් සමග එහි වැඩ කටයුතුද ආරම්භ කර තිබෙනවා. දැන් රට වටා පුවත් කිහිපයක් කෙටියෙන්. අද අලුයම මඩකලපුව පොලිස් කොට්ටාසයේ චිරයි මඩු ගම්මානයේදී දුම්රියක ගැටි පුද්ගලයෙකු ජීවිතක්ෂයට පත්ව තිබෙනවා. මෙලෙස මිය ගොස් ඇත්තේ 56 හැවිරිදී තිද රුපියෙක්. පොල් සංවර්ධන මණ්ඩලය මගින් ගෙවතු වගාව සඳහා පොල් පැල 40 ලක්ෂයක් ලබා දීමේ වැඩසටහනක් ආරම්භ කර තිබෙනවා. එහි පළමු අදියර ලෙස අනුරාධපුර දිස්ත්‍රික්කයට පොල් පැල 50,000ක් ලබා දීමට නියමිතයි.
මිරිස්ස ප්‍රදේශයේ ගැඹුරු මුහුදේදී දීවර දැලකට හසු වී තුවාල ලබා සිටි කැස්බෑවකු සංචාරක යාත්‍රාවක් මගින් බේරාගෙන තිබෙනවා. දැන් සියත පිටිය. මෙරට දෙවන වරට පැවැත්වෙන LPL තරගාවලිය ඊයේ ආරම්භ වුණා. පළමු තරගයෙන් ජෆ්නා කිංස් කණ්ඩායම ලකුණු 54කින් පරාජයට පත් කරමින් ගෝල් ග්ලැඩියටර්ස් කණ්ඩායම පහසු ජයක් වාර්තා කළා. Lanka Premier League 2021. LPL क्रिकेट तरंगावलिये पालमु तरंगियो ईये जफना किंग्स कंडायम सहा गोल ग्लैडिएटर्स कंडायम अतर पेवत्तुना तरंगे कासिय वासी दिनागेनीमट जफना किंग्स कंडायम समत्तु अतर ओउन तीरणे कले पलमुवेन पंदुवट पहर दीमट गोल ग्लैडिएटर्स कंडायमट आराधना किरीमटई एहिदी गोल ग्लैडिएटर्स कंडायम वेनुवेन नायक बानुक राजपक्ष लकुणु 56क रस कला समित पटेल नोदवी लकुणु 42 पंदु यवीमेदी जफना किंग्स कंडायम वेनुवेन जेडन सील्स कडुलु 3क බිඳහිළු අතර වනිදු හසරංග කඩුළු දෙකක් දවා ගත්තා. ඉනිම ක්‍රීඩා කිරීම සඳහා පිටියට පිවිසි ජෆ්නා කිංග්ස් කණ්ඩායමට පන්දු වාර 18යි පන්දු 4ක් තුලදී සියලු දිනා දැවී රස කර ගැනීමට හැකි වූ ලකුණු සංඛ්‍යාව 110ක්. ඒ අනුව LPL ක්‍රිකට් තරගාවලියේ පළමු තරගයේ ලකුණු 54කින් ජය ගැනීමට ගෝල් ග්ලැඩියටර්ස් කණ්ඩායම සමත් වුණා. प्रवृत्ति विकास अवसान ओबट शुभ दवसा. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත ටීවී subscribe කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.